හරි වීඩියෝ එක පටන් ගන්න කලින් මම මෙහෙම කියන්නම්කෝ මගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක 0.0 ගානකට තමයි අප්ලෝඩ් ස්පීඩ් එක තියෙන්නේ. ඉතින් මම ගෙවන ගානට අනුව මට ගැලපෙන කනෙක්ෂන් එකක් හම්බෙන්නේ නැහැ. මම ගැන පැත්තකට දැම්මොත් එහෙම ඔයා මේ අත්දැකීම මේ එක්ස්පීරියන්ස් එක එහෙම්ම විඳලා තියෙනවා. ඊට එහාට ගියාම දැන් අපිට බලා ගන්න පුළුවන් COVID-19 එකත් එක්ක ඔන්ලයින් এডুকেෂන් සිස්ටම් කියලා දෙයක් ආවා. මෙන්න මෙතනදී ගොඩක් ග්‍රාමීය ප්‍රදේශවලට සිග්නල් නැහැ. මෙන්න මේ හේතුව හින්දා ගොඩක් අය ගොඩක් ළමයි තමන්ගේ ජීවිත අවදානම් පවන්න නොතකලා සිග්නල් තියෙන තැන් හොයාගෙන යනවා. අපිට බලා ගන්න පුළුවන් වුණා මාධ්‍ය මීඩියා වලදී. අල් ජසීරා එහෙම නැත්නම් ඉන්ටර්නැෂනල් නිවුස් වලින් පවා මේ ගැන වාර්තා කරනවා. මට බලා ගන්න පුළුවන් වුණා ඉන්ටර්නැෂනල් නිවුස් මීඩියා වලදී. ඉතින් එහෙම තැනක තමයි ශ්‍රී ලංකාව තියෙන්නේ. හරි. ඇත්තටම ලංකාව විතරද මේ ප්‍රශ්නෙට මුහුණ පාන්නේ? කියන්නේ ලෝකයේ තියෙන හැම රටක් අතරින්ම ශ්‍රී ලංකාවට විතරද මේ ප්‍රශ්නේ තියෙන්නේ? ඇත්තටම නැහැ. දැන් මම කිව්වොත් එහෙම සංඛ්‍යාලේඛන වාර්තාවලට අනුව ශ්‍රී ලංකාවේ ජනගහනයෙන් 3න් 2කට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් නැහැ. ඒ වගේම ලෝක ජනගහනයෙන්, ඒ කියන්නේ මුළු සම්පූර්ණ ලෝකෙන පොපියුලේෂන් එකෙන් ලෝක ජනගහනයෙන් 150කට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් නැහැ. ඉතින් ලෝකේ පුරා විහිදිච්ච නෙට්වර්ක් එකක් වෙච්ච මේ ඉන්ටර්නෙට් එක හින්දා ලෝකේ 50කට කොහොමද ඉන්ටර්නෙට් නැති වුනේ? දැන් අපි ඉන්ටර්නෙට් එන්නේ කොහෙන්ද කියලා හිතුවොත් අපිට ගොඩක් විදිහට අයිඩියා එකක් එන්නේ චන්ද්‍රිකා වලින් තමයි ඉන්ටර්නෙට් එන්නේ කියලා. හැබැයි ඒක වැරදි. ලෝකෙට ඉන්ටර්නෙට් කියන එක හැදෙන්නේ මුහුද යටින් ගමන් කරන ෆයිබර් ඔප්ටික් සී කේබල් වලින්. මෙන්න මේ ෆයිබර් ඔප්ටික් සී කේබල් ඉන්ටර්නැෂනල් විදියට ග්ලෝබල් විදියට එකකට එකක් කනෙක්ට් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ ග්ලෝබල් වෙච්ච මෙන්න මේ ෆයිබර් ඔප්ටික් කේබල් අදාළ රටකට එහෙම නැත්නම් අපි අපේ රට ගත්තොත් ශ්‍රී ලංකාවට යනවා සහ ශ්‍රී ලංකාවේ ISP ලා විතින් මේක බෙදා දෙනවා. එහෙම වුණත් ගැලපෙන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් අපිට නැත්තේ. පළවෙනි හේතුව තමයි රට පුරා විහිදිච්ච එහෙම නැත්නම් ඒ අදාළ ISP ට විහිදිච්ච ගැලපෙන ඒරියා සිස්ටම් එකක් නැති එක. ඊට හේතුව තමයි ටවර්ස් වල තියෙන මෙන්න මේ ස්ට්‍රින්ග් එක මදිකම. ඊට එහායින් ගියාම ISP ලා විසින් ටවර්ස් වල හරියට පිහිටවන්න නැතිකම. මෙන්න මේ හේතුව මේක පළවෙනි කොටසට ගන්න පුළුවන්. දෙවෙනි එක තමයි පොපියුලේෂන් එක. දැන් අපිට බලා ගන්න පුළුවන් COVID-19 එකත් එක්ක ගොඩක් අය තමන්ගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක පාවිච්චි කරන්න පටන් ගත්තාම ටවර්ස් වලට දරා ගන්න බැරි යූසර් ප්‍රමාණයක් ආපු ගමන් ටවර්ස් වලට සිග්නල් ස්ට්‍රෙන්ඩ් එක එන්න අඩු වෙන පටන් ගන්නවා. ඉතින් ඒකත් එක හේතුවක්. ජනගහනය වැඩි වෙච්ච එක. අපිට පුළුවන් ද මේ චන්ද්‍රිකා වගේ දෙයකින් හරි නැත්නම් වෙනම සූර්යකෝෂ වගේ දෙයකින් හරි මේ කනෙක්ෂන් එකක් හදලා නෙට්වර්ක් එකක් හදලා ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ග්ලෝබල් විදියට ලෝකේ හදන්න. ඉතින් මේකට ගොඩක් හොඳ අඩිතාලමක් තිබ්බා Facebook කම්පැනි එකෙන්. Facebook කම්පැනි එකෙන් සූර්යකෝෂ අභ්‍යවකාශයට අහසට යවලා මේගොල්ලෝ try කරන්න පටන් ගත්තා ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් හදන්න පුළුවන්ද කියලා. හැබැයි ඒකත් අසාර්ථක වෙනවා. ඉතින් ඊට පස්සේ තමයි ලෝකෙම අවධානය යොමු කරන්න පටන් ගන්නේ ග්ලෝබල් සැටලයිට් කනෙක්ෂන් කියන එක ගැන. දැන් ග්ලෝබල් සැටලයිට් ඉන්ටර්නෙට් ගත්තොත් එම චන්ද්‍රිකාවක් පෘථිවියේ ඉඳලා කිලෝමීටර් 35000කටත් වඩා ඉහළින් තමයි අභ්‍යවකාශයේ තියෙන්නේ. ඉතින් ඒ වගේ උඩක කනෙක්ෂන් එකක් හැදුවොත් ගොඩක් වෙලාවට දැන් PUBG වගේ ඔන්ලයින් ෆ්‍රී ගේම්ස් ගහන අයට ගොඩක් ලොකු ප්‍රශ්නයක් වෙන්න පටන් ගන්නවා. මොකද අඩි 35000ක උඩ චන්ද්‍රිකාවකට රේඩියෝ තරංග ගිහිලා අපවසරයක් ඒකේ වැදිලා එනවා කියන්නේ එතනදී ලොකු ඩිලේ වීමක් සිදු වෙනවා. ඉතින් මේක ගොඩක් ලොකු ප්‍රශ්නයක් වෙලා තිබ්බා. මේකට ගැලපෙන විසඳුමක් මේ වෙද්දී ඉලෝන් මස්ක් හොයාගෙන තියෙනවා. ඉතින් ඉලෝන් මස්ක් මෙන්න මේ ග්ලෝබල් සැටලයිට් බෑක්බෝන් එකක් හදන්න ඕනි ප්‍රොජෙක්ට් එකක් දියත් කරලා තියෙනවා. ඒ තමයි Starlink. Starlink කියන එකේදී මෙහෙමයි. මේකෙදි වෙන්නේ මෙහෙමයි. චන්ද්‍රිකාවක් පෘථිවියේ ඉඳලා කිලෝමීටර් 500ක් වගේ ගානකදී තමයි මෙතනදී පිහිටවන්නේ. මෙන්න මේක හින්දා කිලෝමීටර් 500ක් විතර උඩින් චන්ද්‍රිකාව පිහිටවන හින්දා 1500කට සාපේක්ෂව ගොඩක් අඩු වෙලාවක් තමයි මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අපිට හම්බෙන්න යන්නේ. ඒ වගේම මේ වෙද්දී මේක හොඳට අත්හදා බලන්න පටන් ගන්න තියෙනවා සහ ඇමරිකාව වගේ රටවල මේක හොඳටම ක්‍රියාත්මක වෙනවා. ඉතින් පොළවේ ඉඳලා කිලෝමීටර් 500ක් විතර උඩින් සැටලයිට් 1600ක් විතර පිහිටවන ඉලෝන් මස්ක් කටයුතු කරගෙන යනවා. මෙන්න මේක හින්දා අපිට හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ගන්න පුළුවන් වෙයි කියලා තමයි ගොඩක් අය විශ්වාස කරලා සහ අත්හදා බලමින් ඉන්නේ. ඉතින් උදාහරණයක් විදිහට මේ සැටලයිට් 1600ම ලේසර් වලින් එකකට එකක් කනෙක්ට් වෙලා තියෙන්නේ සහ අපි පරිභ්‍රමණය වෙනකොට අපිට පුළුවන් අනිත් චන්ද්‍රිකාව මගහැරලා ඊට පස්සේ තියෙන චන්ද්‍රිකාවත් එක්ක කනෙක්ට් වෙන්න. මෙන්න මේකින්ද අපිට පුළුවන් ලොස්ට් වෙන්නේ නැති ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් මෙන්න මේ Starlink කරහා තියාගෙන ඉන්න. ඉතින් ඒ වගේම SpaceX එහෙම නැත්නම් ඉලෝන් මස්ක්ගේම SpaceX මගින් දියත් කරපු මෙන්න මේ Falcon කියන රොකට් එක මගින් මේ වෙද්දී චන්ද්‍රිකා 60ක් අභ්‍යවකාශයේදී එකපාර පිහිටවුවා. එකපාර රිලීස් කරා. මෙන්න මේක හින්දා Starlink ආරම්භ වුණා. ඉතින් මේ චන්ද්‍රිකාව වලට බලශක්තිය හම්බෙන සෝලාර් පැනල් වලින් සහ මේවා අභ්‍යවකාශය තුර එහා මෙහා ගෙන යන්නේ ක්‍රිප්ටෝන් කියන වායුව පාවිච්චි කරලා. මෙන්න මේ සිටුේෂන් එකත් එක්ක ගොඩක් හොඳ නෙට්වර්ක් එකක් කරගෙන යන්න ඉලෝන් මස්ක් සමත් වෙලා තියෙනවා මේ වෙද්දී. දැන් මෙහෙම තමයි මේක පිහිටවලා තියෙන්නේ. ඇත්තටම මේකෙන් හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ගන්න පුළුවන්ද? දැන් ඔයාලට මේ ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ ඇමරිකා එක්සත් ජනපදයේ විවිධ ප්‍රදේශවල මේ Starlink අත්හදා බැලුවාම ඒකෙන් හම්බෙච්ච ප්‍රතිඵල. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ Mbps 50 සිට Mbps 150 දක්වා 220 150 300 104 මේ වගේ ස්පීඩ් එකක මේවා තියෙනවා කියලා. ඊළඟ ප්‍රශ්නේ තමයි මේක ෆ්‍රීද?
නැහැ මේක ෆ්‍රී නෙමෙයි. ඇවරේජ් ගත්තොත් එම ඇමරිකාව ඇතුළේ විතරක් මාසෙකට ඩොලර් 100ක් වගේ ගාණක් මෙතනදී අය වෙනවා. ඉතින් ඒ කියන්නේ ඒක අපිට සාමාන්‍ය ශ්‍රී ලාංකික පුරවැසියෙක්ට දරා ගන්න අමාරු ගාණක්. පළවෙනි හේතුව තමයි ශ්‍රී ලංකාවට ගත්තොත් එම ශ්‍රී ලංකාව කියන්නේ third level එකේ country එකක්. ඉතින් third level එකේ country එකක් විදිහට අපිට USA ඕස්ට්‍රේලියා වගේ රටවල් එක කම්පෙයාර් කරාම අපිට මේක ගන්න ටිකක් දුරට අමාරුයි සහ මේක ශ්‍රී ලංකාවට ආවොත් විදුලි සංදේශන සහ නියාමන කොමිෂන් සභාව සහ ISP ලා මේකට කොහොම ප්‍රතිචාර දක්වයිද කියලා හිතා ගන්න අමාරුයි. සමහර විට ටැක්ස් එකක් නම් අනිවාර්යයෙන්ම වදින්නට පුළුවන්. ඉතින් ඊළඟ ප්‍රශ්නේ තමයි මේක ප්‍රයිස් එක. මේක ප්‍රයිස් එක ගොඩක් වැඩි. මොකද ඩොලර් 100ක් ඇමරිකාව ඇතුලේ එක පුරවැසියෙක් මාසෙකට Starlink විදිහට පේ කරනකොට අපිට ඒක ගෙවන්න අමාරුයි. ඉතින් ඒකට පුළුවන් සරල විසඳුම තමයි බදාගෙන කෑම වෙනුවට බෙදාගෙන කෑම. ඉතින් කිහිප දෙනෙක් එකතු වෙලා ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් Starlink විදිහට අරගෙන මෙතනදී කිහිප දෙනාම බෙදාගෙන මුදල් පේ කිරීම තමයි මෙතනදී ලෝකේ ගොඩක් රටවල් වල මේ වෙද්දි සරලව ක්‍රියාත්මක වෙන මෙතඩ් එක. අපිට ඇත්තටම ඉලෝන් මස්ක්ගෙන් මේ Starlink ගන්න ඕනි නම් අපිට කරන්න පුළුවන් එකම දේ විශේෂම දේ තමයි මේකෙදි ශ්‍රී ලංකාවේ රජයත් ඇතුළුව සහ ඊට අමතරව Twitter හරහා අපිට පුළුවන් යුනික් හැෂ්ටැග් එකක් පාවිච්චි කරලා ඉලෝන් මස්ක්ගේ අවධානය ගන්න. ඉතින් අපිට පුළුවන් එහෙම වුණොත් Starlink ගන්න. මම හිතනවා මෙතන කමියුනිටි එක හරහා ගොඩක් අය ඉන්නවා. මොකද මට බලා ගන්න පුළුවන් වුණා Facebook එකේ Starlink කමියුනිටි එකක් පටන් අරන් තියෙනවා. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකට ගියොත් එහෙම ලංකාව වටේම Starlink චන්ද්‍රිකා රවුම් ගහනවා වට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ලංකාව වටේ රවුම් ගහන මෙන්න මේ චන්ද්‍රිකාවලට අපිට ඉලෝන් මස්ක්ට කියලා ඉන්ටර්නෙට් ගන්න පුළුවන් වුණොත් ඒක ගොඩක් ලොකු ජයග්‍රහණයක් වෙයි අපේ රටට. ඉතින් මේ විදිහට තමයි global sea backbone එක වෙනුවට global satellite backbone එකක් ඉලෝන් මස්ක් Starlink කියන ප්‍රොජෙක්ට් එක යටතේ පවත්වගෙන යන්නේ. ඉතින් මේක මේ වෙද්දි අතිසාර්ථක වෙලා තියෙනවා සහ මෙතනදී ගොඩක් හේතුව තමයි එක තැනක ඉන්ටර්නෙට් ඕනේ නැහැ. මොකද එක සැටලයිට් එක අරගෙන අපිට ඕන තරක සංචාරය කරන්න පවා අවස්ථාව මෙතනදී හම්බෙලා තියෙන එක. ඉතින් මොකද ඔයා හිතන්නේ ශ්‍රී ලංකාවට මෙන්න මේ කියන Starlink ගන්න පුළුවන් නේද? ඔයාගේ අයිඩියා එක මතක ඇතුව පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ලින්ක් එකක්. ඒ ලින්ක් එකට ගිහලා බලන්න ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි ලංකාව වටේම සැටලයිට්ස් රවුම් ගහනවා මේ Starlink ප්‍රොජෙක්ට් එකේ. මීට අමතරව පහළ තියෙනවා Starlink community group එකේ ලින්ක් එක. ඒකටත් ඔයා join වෙන. එතනදී ඔයාට හොඳ knowledge එකක් සහ ඉදිරියට කරන්න යන දේවල් ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනවා. ජය වේවා.